සුබ දවසක් වේවා හැම දිනාටම. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ RemiX කියන Android OS එක කොහොමද ඔයාගේ desktop හෝ laptop පරිගණකයකට Windows මෙහෙයුම් පද්ධතිය භාවිත කරන desktop හෝ laptop පරිගණකයකට install කරන්නේ කොහොමද කියන එක ගැන කතා කරන්න. මෙතනදී අපිට bootable pen එකක් ඕන වෙනවා. ඒත් එක්ක අපි බලමු කොහොමද මේක install කරගෙන යන්නේ කියලා. හරි. අද අපි කතා කරන්න යන මාතෘකාව තමයි RemiX කියන operating system එක මෙහෙයුම් පද්ධතියක්. ඒ වගේම Linux base එක පාවිච්චි කරපු open source use කරපු software එකක් තමයි RemiX කියන operating system. මේක desktop operating system එකක්. හරි. වැදගත්ම දේ තමයි display එක. අපිට සාමාන්‍යයෙන් application එකක් run කරද්දී application එක වැඩ කරද්දී ඒ වගේ fast එකයි display එකයි කියන එක දෙකම ඉතාම වැදගත් වෙනවා. Android කියන OS එකක් Windows OS එකක් වගේ performance power එක කියන එක ටිකක් අඩු වුණාට softwares පාවිච්චි කරන්න සාමාන්‍යයෙන් අපි කියමු Maya Premiere වගේ animation type එහෙම නැත්නම් Photoshop Premiere වගේ editing AutoCAD වගේ ඒවා සමහර විට RemiX OS එකත් එක්ක පාවිච්චි කරන්න බැරි වුණත් RemiX OS එකේ ගන්න පුළුවන් එකම වැදගත් දෙයක් තමයි අපිට පුළුවන් mobile phone එකක් පාවිච්චි කරලා අපි කරන වැඩවලින් සෑහෙන ප්‍රමාණයක් මේ RemiX OS එකත් එක්ක කරන්න. මොකද Android OS එකක් කියන්නේ අපිට ස්මාර්ට් ෆෝන් එකත් එක්ක පුරුදු දෙයක්. ඒ වගේම තමයි ගොඩක් දෙනා පාවිච්චි කරන Android ෆෝන් එක වීඩියෝ ගේම්ස් play කරන්න. ඩෙස්ක්ටොප් වීඩියෝ ගේම්ස් වල තියෙන performance requirement කියන ඒවාට සමහර ලාවට අපේ පරිගණකයක් සපෝට් කරන්නේ නැති වෙන්න පුළුවන්. ඒ කියන්නේ hardware side එක බැලුවොත් සපෝට් කරන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් Android games වලදී අපිට ඒ ගේම් එකක් play කරද්දී අත්‍යවශ්‍ය එකම දේ තමයි display එක. Android OS එකක් අපේ desktop හරි laptop හරි display එකක් ලොකුවට තියෙන heavy use කරන්න පුළුවන් operating system වලට heavy support කරන configuration තියෙන එකට යන්න තිබ්බනම් තරම් වටිනවා. ඉතින් කොහොමද අපි bootable pen drive එකක් කරහා Rufus කියන software එක පාවිච්චි කරලා pen එකේ තියාගෙන පාවිච්චි කරන්න පුළුවන් වගේම pen එක නැතුව පාවිච්චි කරන්න පුළුවන් විදිහට පාවිච්චි කරන්නේ කොහොමද කියන එක තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන මාතෘකාව වෙන්නේ. RemiX කියන OS එක කොහොමද අපි bootable pen එකක් භාවිතා කරලා ලේසියෙන්ම අපේ පරිගණකයේ අපිට ඕනනම් install කරගන්න පුළුවන්. එහෙම නැත්නම් install නොකර bootable විදිහට run කරලා අපිට Android operating system එක ඇතුලේ වැඩ කරන්න පුළුවන් විදිහට අපි Android OS එක එහෙම නැත්නම් RemiX OS එක bootable pen drive එකට install කරගන්නේ කොහොමද කියන එක. හරි. Google site එකට ගිහිල්ලා RemiX OS කියන එක type කරලා එතන RemiX OS for Windows 10 මම පාවිච්චි කරන operating system එක නිසා මේක ගියාම file host කියලා site එකකට යනවා. file host කියන site එකේ තියෙනවා RemiX OS 64 bit version එක මම පාවිච්චි කරන්නේ Windows operating system Windows 10 64 bit. ඒකට අදාළ RemiX OS එක තියෙනවා. ඒක මම ඩවුන්ලෝඩ් කරගන්නවා. මේ තියෙන RemiX OS එකේ ඇතුලේ ඇප්ලිකේෂන් කොහොමද තියෙන්නේ කියන එක විස්තරයක්. හරි. අපි දැන් බලමු කොහොමද Rufus download කරන්න කියලා. මම site එකට ගිහිල්ලා Rufus කියලා search bar එකේ type කරන්න. Rufus download මේකේ bootable USB කියන එක තියෙනවා. ඊට පස්සේ Rufus site එකේ
තියෙනවා අලුත් version එක. ඒ කියන්නේ දැන් මේ වෙනකොට තියෙන අවසාන version එක තියෙනවා. ඒක download කරගන්න වීඩියෝ එකේ පේන විදිහට. kilobyte නෙවෙයි megabyte ට නොවැඩි වගේ ෆයිල් එකක් තියෙන්නේ. ඒක මෙන්න මේ ආකාරයට download දීලා download කරගන්න. හරි. හරි. මුලින්ම Rufus කියන software right click කරලා run as administrator කියන mode එකකින් මේක run කරගන්න. administrator mode එකකින් අපි run කරන්න හේතුව තියෙනවා software එක හරියටම වැඩ කරන්න administrator mode එකකින් run කරාම අපිට pass කරගන්න පුළුවන්. mode එකකින් run වෙද්දී පොඩි වෙලාවක් යනවා. හරි. එතනදී අපිට Rufus software එක open වෙලා මුලින්ම පෙන්නනවා device properties කියලා window එකක්. මේ මුලින්ම පේන්න තියෙනවා device එක මොකක්ද කියලා තෝරන්න. අපිට එතනින් පුළුවන් දැනටමත් USB port එකට install කරලා තියෙන USB pen drive එකක් 8GB capacity එකට වඩා වැඩියෙන් තියෙන USB pen drive එකක් මේකෙදි යොදා ගන්න සිද්ධ වෙනවා. අපි ඒක USB port එකට connect කරලා තියෙනවා නම් එතන device එකේ පෙන්නනවා අපේ pen එකේ නමයි සහ capacity. ඊට පස්සේ boot selection එක. මේ boot selection එකේදී ඔයා තෝරන්න ඕනේ ISO තියෙන ෆයිල් එක අවසාන වශයෙන් ඩවුන්ලෝඩ් කරගත්ත ලොකේෂන් එකට ගිහිල්ලා එතනින් දෙන්න RemiX OS එකේ ISO image. ඊට පස්සේ volume label එකට ඔයා කැමති නම් ඔයාගේ RemiX OS එකට අදාළව ෆයිල් name එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට පුළුවන් master boot record එක partition එක මොකක් විදිහටද දෙන්න ඕනේ. ඒකේ MBR කියන එක තේරුවම එතෙන් ඉස්සරහින් තියෙනවා target system එක BIOS UEFI කියන mode එක. මේ mode එකේ තියලා මේක ඉන්ස්ටෝල් කරන්න. ඒ සියල්ලම හරියට කරා නම් ඊට පස්සේ ස්ටාර්ට් කියන බටන් එක ක්ලික් කරලා RemiX ඉන්ස්ටෝල් කරන්න. එක වෙලාවක් යනවා. ඒ නිසා මම මේක වීඩියෝ එකේ අයින් කරලා තියෙනවා. ආගේ කම්පියුටර් එක රීස්ටාර්ට් කරන්න. මැෂින් එක රීස්ටාර්ට් කරපු වහාම F9 key එක සමහර මැෂින් වල F11 key එක කියන keys press කරගෙන ඉන්න ඕනි මෙන්න මේ Windows boot manager කියන menu එකට එනකම්. Windows boot manager තමයි අපේ දැනට master slave කියන mode වලින් ඉන්න hard disk එක හරි CD-ROM එක හරි එහෙම නැත්නම් floppy disk එක හරි දැන් floppy disk එක පාවිච්චි වෙන්නේ. ඒ වගේම local area network එකක් තියෙනවා නම් ඒක හරි. එහෙම නැත්නම් ඔයා දැනට attach කරලා තියෙන USB pen drive එක කියන එක. මෙන්න මේක තමයි අපිට වැදගත් වෙන්නේ. ඒක තෝරන්න මෙන්න මෙතනින් arrow keys වලින් ගිහිල්ලා අපිට තෝරන්න පුළුවන් අපිට අවශ්‍ය කරන USB pen drive එක. හරි. ඒ දීලා enter කරන්න. මෙතන තියෙනවා resident mode, guest mode, verbose mode කියලා mode තුන. මෙතනදී ඔයාට පුළුවන් ඕනනම් ඔයාගේ දැනට Windows මෙහෙයුම් පද්ධතියක් පාවිච්චි කරන පරිගණකයක all your data and apps are saved කියන resident mode එකේ ගියොත් installation එකක් විදිහට මේ RemiX OS එක pen එකක් නැතුව පාවිච්චි කරන්න. නමුත් අපිට පුළුවන් මෙන්න මේ guest mode කියන mode එකේ ගිහිල්ලා no data will be saved after each session. මේක data save වෙන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. ඔයාගේ පරිගණකයේ ඇතුලේ download කරන මොනවා හරි RemiX OS එක හරහා download කරන දෙයක් ඔයාට pen එකකට save කරගන්න වෙනවා. එහෙමත් නැත්නම් ඔයාගේ RemiX OS එක ඇතුලේ save කරලා තිබ්බොත් no data will be saved after each session කියන දේ සිද්ධ වෙනවා. ඒක හොඳින් මතක තියාගන්න. මේ guest mode කියන mode එකෙන් අපි ඉදිරියට යමු. හරි. මෙන්න මෙතන අපිට පෙන්නනවා මේ guest mode එකේ ගියාම යටින්
RemiX OS එක ලෝඩ් වෙනවා අපේ කම්පියුටර් එකට. Linux version වල තියෙන විශේෂත්වයක් තමයි වෙන්නේ මේ විදිහට අපිට පෙන්නනවා command line එක දැන් වෙන්නේ මොකක්ද කියන එක. දැන් අපිට ඇවිල්ලා තියෙනවා RemiX OS කියලා ලෝඩ් වෙනවා. welcome note එකක්. මෙතන ඔයාට තියෙනවා select your language කියන එක තෝරන්න. මෙතන ඇත්තටම අපිට languages කීපයයි තියෙන්නේ. සිංහල නම් පාවිච්චි වෙන්නේ නැහැ. ඒ නිසා අපිට English United States කියන type එක තෝරන්න පුළුවන්. use agreement එකක් තියෙනවා. agree වුණාට පස්සේ Wi-Fi setup එකක් සාමාන්‍ය විදිහටම ඔයාගේ ෆෝන් එක රීසෙට් කරපු අවස්ථාවල Wi-Fi setup එකක් ඉල්ලනවා. ඔයාලට මතක ඇති. ඒ හේතුව ඔයාලගේ ෆෝන් එකේ නැත්නම් මොබයිල් ෆෝන් එකේ ඇප් ස්ටෝර් එකක් තියෙනවා. ප්ලේ ස්ටෝර් එකක් තියෙනවා. මෙන්න මේක කනෙක්ට් කරවන්න තමයි මේ Wi-Fi setup එක පාවිච්චි වෙන්නේ. ඉතින් මෙතන Wi-Fi setup එකක් දැනට තියෙනවා නම් ඊට වඩා වෙනස් වෙයි. නැතිනම් මේ විදිහට දුන්නම default තියෙන Wi-Fi setup එකක් විදිහට එයා මෙතනින් ඉස්සරහට යනවා. හරි. active Google Play කියලා පෙන්නනවා. සාමාන්‍යයෙන් අර ෆෝන් එකේ අපි දානවා වගේම complete වුණා. හරි. මේ තියෙන්නේ ඔයාගේ RemiX desktop image එක. ඒ වගේම application shortcut ටික පෙන්නනවා. යටින් menu bar එක. මේක සාමාන්‍යයෙන් ඔයාලට දකින්න පුළුවන් ඔයාගේ මොබයිල් ෆෝන් එකේ පාවිච්චි වෙනවා වගේම app icon ටික. ඒ කියන්නේ ඔයාට දැන් පුළුවන් ඔයාගේ කම්පියුටර් එකෙන් මොබයිල් ෆෝන් එකේ වැඩ කරනවා වගේම වැඩ කටයුතු ටික කරගෙන යන්න. හැබැයි අපි ඉන්නේ guest mode එකේ නිසා හොඳින් මතක තියාගන්න ඕනේ ඔයා ඩවුන්ලෝඩ් කරන සේව් කරන දේවල් වෙනමම බැකප් එකක් විදිහට ඔයාගේ පෙන් එකකට හරි එහෙමත් නැත්නම් බැකප් ස්ටෝර් එකකට දාගන්න. මොකද අපි ඉන්නේ guest කියන mode එකේ.